විදිහට ආදානයම කරමු අද දිනේ කොටස් වෙන පොල හැසිරීමට. ඉතින් ඔයගොල්ලෝ හැමෝම දන්නා මම ඊයේ කිව්වා වගේ අපි දැක්ක සමස්ත මිල දශකයේ පාලයම මම ඊයේ කිව්වා අද දිනේදී බලාපොරොත්තු වෙන්න පුළුවන් පෙර දිනේ නැත්නම් ඊයේ දිනේදී කොටස් වෙන පොල හැසිරීම කියලා ඒකේ වගේම වුණා. දැක්ක ආරම්භයේ පටන්ම සමස්ත මිල දශකයේ පහල තිබ්බේ. අතරම ඊයේ අවසන් වුණ තැනට ආවේ නැහැ සමස්ත මිල දශකය. පස්සේ අපි දැක්ක කොටස් වෙන පොල ආරම්භයේම අපි දැක්ක සමස්ත මිල දශකයේ පහල ඇවිල්ලා නැවත යම් කිසි මට්ටමකට ඇවිල්ලා ඊට පස්සේ අපි දැක්ක තරමක් ඉහළ යනවා නැවත සමස්ත මිල දශකයේ කියන්නේ මිලදී ගනුන් තරමක් සිදු වුණා. කොටස් මිලට ගන්නවා දැක්ක ඊළඟ දවස් කීපෙදී විකුණුම් කරන්න. ඒ වගේම නැවතත් අපි දැක්ක සමස්ත මිල දශකයේ පහල එනවා. මොකද විකුණුම් පිරිනේ වැඩි නිසා අද දිනේදී විශේෂයෙන්ම සුදේශී කාර්යයක අපිට දත්ත මඟිනුත් ලැබුණා. වැඩියෙන් අද විකුණුම් කරලා තියෙනවා පෙර දිනට සාපේක්ෂව කැපි වෙලා විකුණුමක් කරලා තියෙනවා. පසුව පහලයිල නැවත අපි දැක්ක ගනුදෙනු කාලය අවසන් වෙන්න මොහොත කිට්ටු වෙනකොට නැවත සමස්ත මිල දශකයේ ඉහළ ඇවිල්ලා ඒකක 5.9% පෙර දිනට සාපේක්ෂව අඩුවෙන් සමස්ත මිල දශකයේ නතර වෙනවා. ඉතින් ඒ අද හැසිරීම. ඉතින් අපිට හෙට දිනේදී බලාපොරොත්තු වෙන්න පුළුවන් සමස්ත මිල දශකයේ ආරම්භය පටන් ඉහළ යෑම. ඒ මොකද තාක්ෂණානුකූලව ගත්තාම අපිට සමස්ත මිල දශකයේ ඉහළ යෑමක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ කියන්නේ විශේෂයෙන්ම මිලදී ගැනීම වැඩි වෙන දිනයක් වෙයි හෙට.